අයිබෝන් කියලා පිළිගන්නවා හැමෝම ටෙක්සර YouTube channel එකට. ඉතින් මේ PHP programming එහෙම නැත්නම් PHP backend development video series එකේ පළවෙනි වීඩියෝ එක. එහෙම නැත්නම් මේක introduction video එක. ඉතින් මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ PHP ගැන. ඒ කියන්නේ PHP වලට introduction එකක් අපි ගන්නවා. PHP කියන්නේ මොකක්ද, මේකෙන් කරන්න පුළුවන් මොනවද, සහ ඔයගොල්ලෝ PHP ඉගෙන ගනිද්දී මොනවද දැනගෙන ඉන්න ඕන දේවල් කියන දේවල් ගැන අපි කතා කරනවා. හොඳයි, ඉතින් අපි වැඩි හොයන්න නැතුව වීඩියෝට යන්න. right, ඉතින් අපි PHP කියන්නේ මොකක්ද කියන එක ගැන කතා කරමු. ඉතින් අත්‍තරම PHP කියන්නේ server side language එක. ඉතින් අත්‍තරම ඔයාලා web development ඉගෙන ගන්න පටන් ගනිද්දී ඔයාලට sites දෙකක් ගැන අහන්න ලැබෙනවා. හරියට ඉගෙන ගත්තා නම් පළවෙනි තමයි front end development කියන එක. අපිකට client side කියලා කියනවා. ඒ වගේම අනිත් එක තමයි back end කියලා කියන්නේ. අපිට කියනවා server side කියලා. front end development සහ back end development කියලා කොටස් දෙකක් තියෙනවා. අතරම අපි ඒවටම front end එකට අපි කියනවා client side කියලා. back end එකට අපි server side කියලා. ඉතින් මේ front end එකෙන් අතරම කරන්නේ අපේ user ට පේන පැත්ත. ඒ කියන්නේ user site එකට යන කෙනාට අපිට පේන දේ develop කරන එක. ඒ කියන්නේ උදාහරණයක් විදිහට දැන් අපි website එකට ගිහලා අපි website එකේ පේන ටික හදන තමයි මේ back end එකෙන් front end එකෙන් කරන්නේ. ඉතින් මේ front end එකේ අතරම අයිති වෙන්නේ HTML, CSS සහ JavaScript කියන තුන තමයි ප්‍රධාන වශයෙන්ම අයිති වෙන්නේ. තවත් තියෙනවා. ඉතින් ඒ වයින්ුත් අපි HTML ගත්තොතින් HTML වලින් කරන්නේ වෙබ්සයිට් එකේ සැකිල්ල හදන එක. අතර වෙබ් පේජ් එකේ සැකිල්ල හදන එක. ඊට පස්සේ අපි මේ සැකිල්ල හැදුවට නැහැ නේ. ඒකේ කිසි ලස්සනක් නැහැ. සැකිල්ලගේ කිසි ලස්සනක් නැහැ නේ. ඉතින් අන්න ඒ වගේ වෙබ්සයිට් එකකත් සැකිල්ල ලස්සන කරන්න ඕන නම් අපි ඒකට පාවිච්චි කරනවා CSS. සම්පූර්ණ වෙබ් පේජ් එක හැඩ කරන්න, ලස්සන කරන්න අපි CSS පාවිච්චි කරනවා. ඊට පස්සේ දැන් මේ CSS HTML දාලා වෙබ්සයිට් එක හදලා, ඒ කියන්නේ වෙබ් පේජ් එක හදලා ලස්සන කරලා ඔක්කොම කරතර නැහැ. වෙබ්සයිට් එකෙන් කියන්නේ ක්‍රියාකාරී බවක් නැත්නම්. ඉතින් අපි මේ වෙබ් පේජ් එකට පණ දෙන්න, එහෙම තමයි මේ ක්‍රියාකාරී බවක් ඇති කරන්න අපි JS පාවිච්චි කරනවා. JavaScript. ඒ කියන්නේ උදාහරණයක් විදිහට බටන් එකක් ක්ලික් කරලා පස්සේ මොකක් හරි alert එකක් එන්න, නැත්නම් මොකක් හරි pop up එකක් එන්න, නැත්නම් බටන් එක කලර් එකක් වෙනස් වෙන්න. ඔන්න ඔය වගේ දේවල් කරන්න අපිට JS පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් back end එකට අතරම තියෙන PHP වගේ languages, කියන්නේ back end එක කියන්නේ අපිට පේන්නේ නැති පැත්ත develop කරන එකනේ. කියන්නේ calculation, ඊට පස්සේ database side එක manage කරන පැත්ත තමයි back end එකට අයිති වෙන්නේ. PHP, Python, Java ඔන්න වගේ languages අයිති වෙනවා එකට. ඉතින් ඔයගොල්ලෝ අද මේ ඇවිල්ලා ඉන්නේ මේ වීඩියෝ සීරීස් එකක බලාපොරොත්තු වෙන අතරම back end development එක. ඒ කියන්නේ වෙබ්සයිට් එකක් database එකක් එක connect කරලා database එක වැඩ කරන විදිහ වගේ දේවල් ඉගෙන ගන්න. ඉතින් ඇත්තටම මේ PHP අමාරුයිද කියන ප්‍රශ්න මම ගොඩනෙක් මම අහලා තිනවා. ඇත්තටම PHP අමාරු නැහැ. හැබැයි පොඩි දේවල් ටිකක් ඔයාලා දැනගන්න ඕනේ. ඔයගොල්ලෝ back end development ඉගෙන ගන්න කලින් ඔයගොල්ලෝ front end එකේ දේවල් ඉගෙනගෙන තියෙන්න ඕනේ. විශේෂයෙන්ම HTML. මොකද HTML වගේ දෙයක් දැනගන්නේ නැතුව PHP කොච්චර කෝඩ් ලිව්වත් ඇත්තටම වැඩක් නැහැ. ඉතින් අන්න ඒකින්ද ඔයගොල්ලෝ HTML, CSS වගේ දේවල් දැනගෙන ඉන්න එක ගොඩක්ම අත්‍යවශ්‍ය දෙයක්. ඉතින් ඔයගොල්ලන්ට HTML ඉගෙන ගන්න අවශ්‍යයි නම් ඔයාලට පුළුවන් Techsara HTML කියලා සර්ච් එකක් දාන්න YouTube search bar එකේ. ඉතින් ඔයාලට සර්ච් එක දැම්මම පස්සේ අපේ වීඩියෝ සීරීස් එක බලන්න පුළුවන්. HTML වීඩියෝ සීරීස් එක මුලින්දම තාමත් මේක කරගෙන යන ගමන් තියෙන වීඩියෝ සීරීස් එක. තාම වීඩියෝස් 10ක් නැත්නම් 11ක් වගේ තමයි දාලා ඇත්තේ. ඉතින් මේක ඉස්සරහටත් කරගෙන යනවා. තාම මම ටිකයි කරලා තියෙන්නේ. සම්පූර්ණ වීඩියෝ සෙට් එකක නැහැ. මම ඒක තාම කරගෙන යන ගමන් හින්දා. ඒවන මුලින්දම ඒක ඉගෙන ගන්න පුළුවන් HTML ගැන. ඉතින් HTML සීරීස් එක ඉවර වුණාට පස්සේ තමයි මම CSS වීඩියෝ සීරීස් එක දාන්නේ. ඉතින් ඔයගොල්ලෝ HTML ඉගෙනගෙන PHP ඉගෙන ගන්න ගියොත් ඒක සෑහෙන කාලයක් යන හින්දා මම නම් රෙකමෙන්ඩ් කරන්නේ HTML සීරීස් එක බලන ගමන්ම PHP වීඩියෝ සීරීස් එකත් බලන්න. ඒක ගොඩක් හොඳයි. අතරම වැඩි කාලයක් යන්නෙත් නැහැනේ. හොඳයි. ඉතින්
ඔයාලට ප්‍රශ්නයක් ඇති දැන් මොනවද මේ PHP වලින් කරන්න පුළුවන් කියලා. අතන ප්‍රශ්නයක් නැති මොනවද මේ PHP වලින් කරන්නේ සහ කරන්න පුළුවන් මොනවද කියන එක. ඉතින් ඔයගොල්ලෝ වෙබ්සයිට් එකක් හදනවා. ඔයාලට අවශ්‍ය වෙනවා ඔයාගේ වෙබ්සයිට් එකට එන යූසර්ස්ලාගේ account හදලා ඒ විදිහට login වෙලා අවශ්‍ය දෙයක් කරගන්න අවශ්‍යයි නම් ඔයාලට අන්නේ වැඩේට PHP ඕන වෙනවා. ඒ කියන්නේ මොකක් හරි වෙබ්සයිට් එක account එකක් හදලා ඊට පස්සේ login වෙලා මොනවාගේ දේවල් කරන්න නම් අනිවාර්යෙන්ම ඔයගොල්ලෝ PHP අවශ්‍ය වෙනවා. PHP පාවිච්චි කරන්න වෙනවා. ඉතින් PHP අතරම අමාරු නැහැ. මම ඔයගොල්ලන්ට බොහොම ලේසියෙන් මේ දේවල් ටික කියලා දෙන්නම්. ඉතින් මේ වීඩියෝ සීරීස් එක අවසානයේදී ඔයගොල්ලන්ට අතරම වෙබ් ෆෝරම් වෙබ් ෆෝම් එකක් හදලා ඒක ඩේටාබේස් එකක් එක්ක කනෙක්ට් කරලා වැඩ කරන්නේ කොහොමද කියන එක ගැන මම ඔයාලට කියලා දෙනවා සම්පූර්ණයෙන්ම. සහ ඒක හදන විදිහත් මම ඔයාලට ප්‍රැක්ටිස් කරනවා. ඉතින් මම හිතන්නේ මේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා මම මේ ඉන්ට්‍රොඩක්ෂන් එක ගැන කතා කරේ ප්‍රධාන වශයෙන්ම. මට පුංචි දෙයක් කතා නමතුණා. ඇත්තට මේ වීඩියෝ සීරීස් එක අවශ්‍ය වෙන්නේ කාටද කියන එක ගැන මට අතරම කතා කරන්න නවතුණා. ප්‍රධාන වශයෙන්ම මම මේක ටාගට් කරන්නේ වෙබ් ඩෙවලොප්මන්ට් ඉගෙන ගන්න කෙනෙක්ට. කියන්නේ ඔයගොල්ලෝ HTML ඉගෙන තියෙනවා නම් CSS ඉගෙන තියෙනවා නම් ඒ වගේම PHP සෙට් වෙලා නැත්නම් අර බලන්න මගේ වීඩියෝ සීරීස් එක ෆලෝ කරන්න. ඒ වගේම මම දන්න තරමින් මේක A level වලටත් තියෙනවා PHP. ඔව් A level වලටත් තියෙනවා මේ වීඩියෝ සීරීස් අතරම PHP. A level කරන කෙනෙක්ට නම් මේ වීඩියෝ එක බලන්න වීඩියෝ සීරීස් එක බලන්න පුළුවන්. ප්‍රශ්නයක් නැතුව. එහෙමත් නැත්නම් ඔයගොල්ලෝ ඔය කැටගරිස් දෙකටම අයිති වෙන්නේ නැත්නම් ඕන කෙනෙක්ට බලන්න පුළුවන් මේ වීඩියෝ සීරීස් එක ඉගෙන ගන්න කැමැත්ත තියෙනවා නම්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ තේරෙන්නේ නැති කියලා කතා කරපු දේවල් විශේෂයෙන්ම මේ වැඩි දෙයක් ගැන කතා කරේ නම ඉන්ට්‍රොඩක්ෂන් එක ගැන කතා කරේ. PHP මොකටද පාවිච්චි කරන්නේ කොහොමද පාවිච්චි කරන්නේ කියන දේවල් ගැන පස්සේ කතා කරනවා. මේක වැදගත් වෙන්නේ ඇයි කියන දේ ගැන මම කතා කරා. ඊට පස්සේ PHP ඉගෙන ගන්න ඔයගොල්ලන්ට HTML CSS දැනුම අවශ්‍ය වෙනවා කියන දේ ගැන මම කතා කරා. ඊට පස්සේ front end කියන්නේ මොකද back end කියන්නේ මොකද ගැන කතා කරා. ඉතින් වීඩියෝ එක හොයනවා නම් like එකක් දාන්න. මේ වීඩියෝ ඉතින් ඉවරයි අතරම. අනිවාර්යෙන් like එක දාන්න මතක කරන්න එපා වීඩියෝ එකට. ඒ වගේම ඔයාගේ යාළුවන්ට share කරන්න මතක කරන්න එපා. channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. අපි ඊළඟ වීඩියෝ ඉක්මනට බලමු.